සීලය ඇත්තෙන්ම සීතලයි. සීලං අච්ඡන්ත සීතලං. ඇත්තෙන්ම සීතලයි. ජීවිතේ දැවිලි, තැවිලි, වෙහෙස, ගිනි සියල්ලම නිවන්න තරම් සීලය ඇත්තෙන්ම සීතලයි. අහන්න සීතල සීලය ගැන මේ වටින වචන. නතං ස ජලදා වාතා. සීතල හුළඟකට ඒ සිසිලස දෙන්න බෑ. න චාපි හරි චන්දනං. සීතල සඳුන් ගැල්ලුවා කියලා ඒ සිසිලස ගන්න බෑ. න චන්දන කිරණං කුරා. සිහිල් සඳකැන් වලට ඒ සිසිලස දෙන්න බෑ. සමයන්තීද සත්තානං පරිලාහං සුරක්ඛිතං. සීලයට පැමිණිච්ච කෙනෙකුගේ, සිල් රකින කෙනෙකුගේ ජීවිතේ තියෙන දැවිලි නිවී ගියපු සැනසීම, ඒ සිසිලස අර කිසිවකට දෙන්න බෑ. සිල් රකින කෙනෙකුගේ ජීවිතේ ගින්දර නිවිලා යනවා. මේ ජීවිත ගිනි ගන්නෙම දුස්සීලකම් නිසා. සිල් රකින කෙනෙකුගේ ජීවිතේ පසුතැවීම් නැති වෙලා යනවා. මේ ජීවිත පසුතැවෙන්නෙම සිල් රකින්න නැති නිසා. සිල් නොරකින කෙනෙකුගේ තියෙන ධනහානි විනාශ ඒ ඔක්කොම සීලයෙන් නැති වෙලා යනවා. මේ මිනිස්සු ධනහානි කරගෙන මේ අකාලේ ලෙඩ හදාගෙන වෙනසෙන්නෙම දුස්සීලකම් නිසා. එකිනෙකා අතර තියෙන අවිශ්වාසයේ ගින්දර, එකෙකුට එකෙක් විශ්වාස කරන්න බැරි මහා වෙහෙසකර ජීවිත, මේ ඔක්කොම තියෙන දුස්සීලකම් නිසා. සීලයෙන් විශ්වාසයේ සැනසුම අරගෙන එනවා. සුරක්ෂිතං. මනුස්සයෙකුගේ ජීවිතේ සීලයෙන් රකිනවා. විසෝධේති සත්තානං යං වේ සීල ජලං මලං. මනුස්සයාගේ ජීවිතේ කිලුටු කරන මහා සවුත්තු අකුසල් මේ සීලය කියන ජලයෙන් සම්පූර්ණයෙන් පිරිසුදු කරනවා. යං සමේති ඉදං අරියං. ඉතින් මෙබඳු උතුම් වූ ආර්ය වූ සීලයක් ඇද්ද? සීලං අච්ඡන්ත සීතලං. ඇත්තෙන්ම සීලය තමයි සීතල. ඒත් මේ ලෝකේ බොහෝ දෙනෙක් ඒ සීතල සීලයේ සිසිලස ගැන දන්නේවත් නෑ. ඔයාලා ඒ සීතල සීලයේ සිසිලස විඳින්න සිල්වත් වෙන්න. ප්‍රාණඝාතයෙන් වැළකීලා සත්තු මරණ මිනිස්සු තලේ මං පුංචිම පුංචි සතෙකුටවත් හිංසා කරන්නේ නැති මනුස්සයෙක් නේ කියලා. ඒ දැනෙන සීතල, ඒ දැනෙන සුවය, ඒ දැනෙන සිසිලස ඔයාලා විඳින්න. පොඩි දෙයක්වත් හොරකම් කරන්නේ නැතුව ඉඳලා සොරකමින් වැළකීලා මේ පොඩ්ඩ එහෙ මෙහෙ වෙච්ච ගමන් හොරකම් කරන්න හිතන මිනිස්සු තලේ මං අන් සතු කිසි දෙයක් හොරකම් කරලා නෑ කියන සිසිලස ඔයාලා විඳින්න. බිරිඳ ස්වාමියා ඉක්මවා තමන්ගේ හිතේ ඇති වෙන ආසාවල් වලට අනුව ඔහේ වනචරකමේ යන මේ මිනිස්සු තලේ වැරදි කාම සේවනයෙන් වැළකීලා ඔයාලා ඒ ජීවිතේ සිසිලස විඳින්න. බ්‍රහ්මචාරී සීලය සමාදන් වෙලා රකින කාලවල සියලුම ලිංගික කටයුතු වලින් වැළකීලා බ්‍රහ්මචාරී සීලය රැකගෙන ඒ බ්‍රහ්මචාරී භවයේ සිසිලස ඔයාලා විඳින්න. මේ විහිළුවටත් බොරු කියන මිනිස්සු තලේ තමන්ගේ මුවින් මුසාවක් බොරුවක් නොකියන එහෙම හැකියාවක් හදාගෙන බොරු කීමෙන් වැළකීලා මම මේ බොරු කියන මිනිස්සු තලේ බොරු කියන්නේ නැති කෙනෙක්. ඒ සිසිලස ඔයාලා විඳින්න. මත්ද්‍රව්‍ය මත් වතුර වලට අහු වෙලා මේ තරුණ කාලෙම ජීවිතේ ගිනි තියාගන්න මිනිස්සු තලේ මත්ද්‍රව්‍ය මත් වතුර ඈත් කරලා. ඔයාලා ඒ සිසිලස විඳින්න. එළඹෙන පෝයක් ගානේ රහතන් වහන්සේලා අනුගමනය කර කර ඒ රහතන් වහන්සේලා ජීවිත කාලේ පුරාම රැක්ක උතුම් සීලය මං මේ පෝය දවසේ මං ඉතාම ගෞරවයෙන් ආරක්ෂා කරනවා කියන අධිෂ්ඨානයෙන් අටසිල් රැකලා ඔයාලා සීලයේ සිසිලස විඳින්න. ඔබට ඒ සිසිලසින් යුතු ජීවිතයක් උපදව ගන්නට වාසනාව ලැබේවා. තෙරුවන් සරණයි. නමෝ බුද්ධාය..